Hello guys, welcome back to my YouTube channel. Ting ona ada orang ada tu video kat kerang awak. Ting ada apa dengan last tu ni mager room makeo video kat kerang. Mama Pinterest ke dek room makeo idea stick kat dek kalau mana mager kamera Venus kerana laku asa waktu puna. Ete ting minta asal level exam mager tipan ting yang kibarun kerang mama apa dengan dah mager last tu ni mager room makeo alut kerana melit. Ete kerang mager kiki kenapa itu? Ini pain mana dengan yang ada tin nama. Ting eva kerana wis tera mami kim pasi mager kibar ni video kat upload kerana. Ete dek kian lah. Ding, memang thamai dana thamai room mekat tiyan ne, kata mama hari itu agan hisela ne. Saya mekat teka mage indo plants tika cutak balagan ne kahar dera hinda manggoda, kewa mage nangi lata di lati buni ting. Kodak crew mereka his, kodak pada dikak mama yang ingkara. Ini mama Pinterest dekik, hema hemi he dekka mainnya me foto stika dekala, mada room mereka alut kala nasa hitunen. Itu yang cutta kewaib begar yana windi, api room mereka hadagan nbal. Entar mada dan tamai mada me deda sisi hatara alut tauru dak awa kini feelingnya kene, mukada Januari masa mage elal exam mereka tibba, itu kotar alut tauru dak kini feelingnya kita tibbe ne. Enam dan ini langgar enna dini Februari tamai me alut dimula kela hitagan, api room mereka menas kala nade patangga. Ting okok tama kali make kamar, ya tina baru di okok malai radin noni muka dah kapar teka ingkaran tina apa yang dekai naskaran tina ting hit ira mata tani ingkaran beri hina, kita rakyat support teka gum. Iti muli mabin orle town neka tawa makeo, eka tawa ni baru agi hati nawa gan, ting hit kaya ramah beri patangan na awa. Iting api mulai mai meten, termagai room meke kapar terke Venus kala nol lati buni mana. Iting godak sih, tera dani nanti main main ready, wagai kapar terke mang hamatan mau hoya gua. Iting ikam meten, termai mata ham buni. Iting ikam erang yana meten terawa. Ida pas ya pirta aku podi podi baru lagi agan, nanti bule itu ngai di kata lagi, tapi cutak dua kali ya, vidda muka dekseh mikat dan ni baru ni. Alat meja asalan hotel ini, hari ini mana hita agen ini orang meja asalnya mana hondai, muka deh meja asal ini climate dekah hari mana hondai, godak si talatnya, godak rasnitnya. Api kedai rawa gama makam beri baru tika ingkala beri tika patanggatta. Okotam kaling kam beri paint tika cutta kalut kara noni lati bunih. Tapi baru tika okok mai ingkala bintu lati berak tika iu okok mat galola ingkala.
මම මගේ රූම් එක මේ තියෙන විදිහට හදාගත්තේ 2020 දී. ඒ කියන්නේ මගේ ඔලවල් ඉවරලා හම්බුණු නිවාඩු විදිහ තමයි මම මගේ රූම් එක මේ විදිහට හදාගත්තේ. දැන් එහම අවුරුදු දෙක තුනක් මෙහි හිටියේ හින්දා මට ඕනිලා තිබුණේ රූම් එක ڇුට්ටක් වෙනස් කරන්න සම්පූර්ණයෙන්ම ලුක් එක වෙනස් කරන්න ඕනි වෙලායි තිබුණේ. ඉතින් දැන් ඒලවල් ඉවරින් හින්දා ටිකක් නිවාඩුුනි මගේ අනිත් 6 ඩියුකේෂන් පටන් ගන්න කලින් මට ڇුට්ටක් වෙනස්ලා ඉන්න හිතුනේ හින්දා මගේ රූම් එක සම්පූර්ණයෙන්ම මම වෙනස් කරන්න හිතුවේ. ඉතින් බඩු ටික ඔක්කොම අයින් කරාට පස්සේ අපි පේන්ට් එක වෙනස් කරලා වැඩේ පටන් ගත්තා. Pikalinda wasa rega aku paint di kona dana untuk tema beli latih ini tindeng tiru latih ini anit podi podi wadah tika. ඉතින් මේ කාපට් එක තමයි මම මේ සැරේ මගේ රූම් එකට තෝරගත්ත කාපට් එක. ඇත්තටම මේකට සාමාන්‍යයකට වඩා ගොඩක් හොඳයි. වැඩිපුර සීතලෙන්නෙත් නැහැ. මේ වගේම මගේ රූම් එකේ තියෙන වයිබ් එකටත් ටිකක් මැච් වෙනවා. ඉතින් කොහොම හරි පැය ගණනක් දඟලලා දඟලලා මේක හරි විදියට එලා ගත්තා. දැන් ඉතිරි වෙලා තියෙන්නේ මේ කලවන්න විතරයි. ඉතින් මේ තියෙන්නේ මගේ අලුත් රූම් එකට මම ඕඩර් කරපු බඩු ටිකක්. ඉතින් අපි ඒ ටික මොනවද කියලා බලමු. මේ තියෙන ක්‍රොචට් බාස්කට් දෙකක්. ඉතින් මේව ගොඩ කරපු පේජ් වල නම් මම යටින් දාලා තිනවා. ඉතින් ඔයාලටත් ඕන නම් ඒවට ගිහින් බලන්න පුළුවන්. මේකත් මම හැමතැනම වගේ හොය හොය හිටපු දෙයක්. අන්තිමට මට Instagram page එකකින් මේක හම්බුණා. ඉතින් මේකේ තියෙන වෝටර් ටම්බ්ලර් එකක්. මම වගේ ටිකක් වතුර බොන්න හොරා ඇයට මේ වගේ දෙයක් හොඳයි. මොකද එතකොට අපිට වතුර බොන්න උනත් ආස හිතෙනවනේ මේ වගේ එකක් ගත්තම. මම ගොඩක් බඩු ඕඩර් කරේ ඩරාස් එකෙන්. ඇත්තටම මේ දවස්වල එයාලගේ ලොකු සේල් එකක් තිබුණා. ඉතින් මට ඕනි කරන දේවල් ගොඩක් ඒකේ තිබුණා. ඉතින් ඇත්තටම මෙතන තියෙන බඩු වලින් භාගයට භාගයක්ම ඩරාස් එකෙන් ගත්තේය. ඉතින් මේ තියෙන කියුට් මේ කියුට් කරෙක්ෂන් ටේප් එකක්. ඇත්තටම කරෙක්ෂන් පෙන් එකක් යූස් කරන වඩා මේක යූස් කරන එක ලේසි. මෙන්න මේ කියුට් හයිලයිටර් දෙකත් මට මගේ එක්සෑම් එක අස්සේ තමයි ඩරාස් එකේදී හම්බෙන් හම්බුනේ. ඉතින් ඒකත් ඒ දවස්වලම ඕඩර් කරා. මොකද මට ඒ දෙක ගැන පුදුම පිස්සුවක් තිබ්බේ හොයාගන්න. ඉතින් මම ආසම කලර් සෙට් දෙකම මම ඕඩර් එකක් දැම්මා. මේ තියෙන්නේ මම බීස් කෝණයකින් ඕඩර් කරපු පැකේජ් එක. ඇත්තට මේක ගැන නම් ඔයාලා දන්නේ නැති TikTok එකේ හිම දැකලම ඔයාලා ගොඩක් කියුට් ස්ටේෂනරි හැම අඩුවට ගන්න හොයනවා නම් ඉතින් මේක තමයි හොඳම තැන. ඇත්තටම මෙයාලගේ ප්‍රයිස් එකත් ගොඩක් කම්ෆර්ටබල්. ඉතින් ඊටත් වඩා තියෙන ලොකුම වාසිය තමයි අපි ඕඩර් කරපු දේවල් වලටත් වඩා ගොඩක් දේවල් ෆ්‍රී gift විදියට එවලා තියෙනවා. මේ තියෙන්නේ මම ගොඩක් කල් ගන්න ආසාවෙම හිටිය highlighter set එක. ඇත්තට මේකත් ගොඩක් හොඳයි. මේ සැරේ මගේ room එක ගොඩක් pastel colors වලට වගේ යන නිසා මම මේ දේවල් ගොඩක් මේ එක එක pastel colors වලින්ම ඕඩර් කරේ. ඔන්න ජර්නල් කරන අයට එහෙමනම් වෙනම සල්ලි දීලා ස්ටිකර්ස් ගන්න ඕනි නෑ. ඔන්න මේ එකකේ පේජ් එකෙන් ඕඩර් එකක් දැමනම් මේ පේනවනේ ෆ්‍රී ස්ටිකර්ස් ගොඩාක් ඒවල තියෙනවා. එයාලගාව තව ලස්සන මේ විදිහේ නෝට්බුක් කලෙක්ෂන් එකකුත් තියෙනවා. ඉතින් ඒකෙන් මම මේ හතර ඕඩර් කරා. පාර්සලක පුරාම මේ වගේ චූටි චූටි ස්ටිකර්ස් ගොඩාක් තිබුණා. ඉතින් thank you ඒ ඔක්කොටම. ඉතින් ස්ටිකර්ස් විතරක් නෙමෙයි මෙන්න මේ ලස්සන කැන්ඩල් එකත් ෆ්‍රී gift එකක් විදියට මට ඉවර තිබුණේ. අත්තර මේක ගොඩාක් සුවඳයි. ඉතින් තව මෙතන තියෙන්නේ මෙන්න මේ කියුට් ස්පෙන් ටිකයි. ආයේ මේ තියෙන්නේ මම ඕඩර් කරපු ලස්සන ටෝට් බෑග් එකක්. ඉතින් ඇත්තට මේක ගොඩක් ලස්සනයි. හිතුවට වඩා ලොකු ක්වොලිටි එකක් තියෙනවා. ඉතින් මේ හෙයා ක්ලිප් එකත් ඇත්තටම ෆ්‍රී gift එකක් විදියට එවලා තිබුණා. ඉතින් thank you so much මේ ටිකට. මේකේ තියෙන්නේ ඇත්තට මතකත් නැහැ දරාසකෙන් ගොඩක් දේවල් ඕඩර් කරා. මේකේ තිබුණේ මෙන්න මේ පෙන් සෙට් එක. මේකේ විශේෂත්වය තමයි මේකේ දෙපැත්තෙම ලියවෙනවා. එක පැත්තක හයිලයිට් එක අනිත් පැත්තේ මාකර් එක.
මේකත් දරාස් එකෙන්ම තමයි මේකේ තිබුණේ මං හිතන්නේ බල්බ් සෙට් එකක් ඔව් මේකේ තිබුණේ මම මගේ රූම් එකට ඕඩර් කරපු මෙන්න මේ ලයිට් සෙට් එක ඇත්තට මේක ගොඩක් කියුට් නිකන් මැක්‍රම් නූල් වලින් වගේ තමයි හදලා තිබුණේ ඉතින් මගේ පැල තියෙන රැක් එක තමයි මම මේක ඕඩර් කරේ මේකේ තියෙන මම ඕඩර් කරපු පෙන් හෝල්ඩ් එකක් ඉතින් මේකත් මම වයිට් කලර් එකෙන් ඕඩර් කරේ මගේ රූම් එකේ තියෙන පැස්ටල් කලර් තීම් එකට මැච් වෙන්න මේකේ තියෙන මම ඕඩර් කරපු ඉටි බන්දන් වගේ එකක් ඉතින් මේ කැන්ඩල් එකේ තියෙන විශේෂත්වය තමයි ඒකට අපිට කැමති ෆ්‍රේග්‍රන්ස් එක දාන්න පුළුවන් ඒ වගේම කැමති ඩිසයින් එකක් ගන්න පුළුවන් මම ඕඩර් කරේ මෙන්න මේ බෝල බෝල වගේ තියෙන එක ඒක මගේ රූම් එකේ තියෙන වයිබ් එකට මැච් වෙනවා කියලා හිතුණා මේකත් ඕඩර් කරේ දරාසකෙන්ම තමයි එයාලගේ අර 633 ගානේ බඩු තුනක් ගන්න පුළුවන් සේල් එකෙන් තමයි මම මේ ටික ඕඩර් කරේ මෙන්න මේ පෙන් සෙට් එකයි ওই පෙන් හෝල්ඩ් එකයි දෙකම මේකත් ඕඩර් කරේ දරාසකෙන්ම තමයි මම මේ දවස්වල පැස්ටල් කලර්ස් පෙන් හැමතැනම හොයන පිස්සුවක් ගහලානේ තියෙන්නේ ඉතින් මේකත් මට ටිකක් අඩුවට හම්බුණා ඉතින් ඒකත් මම ඕඩර් එකක් දැම්මා මේකත් ඕඩර් කරේ දරාසකෙන්ම තමයි මේ බල්බ් වල ටිකක් පොඩියට තිබුණාට මේක ගොඩක් හෙඩියයි. මේ පාර්සල් එක නම් මට හම්බුනේ මගේ රූම් මේක ඕව එකට gift එකක් විදිහට. ඉතින් මේකේ තියෙන්නේ මොනවද කියලාත් බලමු. ඉතින් ඒකෙත් මං ආස කරන ගොඩක් දේවල් මෙන්න මේ වගේ චුටි චුටි gift ගොඩක් තිබුණා. ඉතින් ඒකට thank you so much. ටික මම Pinterest එකෙන් දැකලා තමයි print කරගත්තේ මගේ wall art එකට. ඉතින් මේ ටික තමයි මගේ room එකට අලුතෙන් එකතු වෙන items ටික. ඉතින් carpet එක චුට්ටක් settle වෙනකන් අපි අපේ අනිත් බඩු ටික කාමරේ arrange කරගමු. මේක තමයි මම දරාසකෙන් ඕඩර් කරපු ලොකුම පාර්සල් එක. මගේ රූම් එකට වේවැල් රාක්කයක් මම හැමතැනම හෙව්වා. ඉතින් දරාසකේ තිබුණ හින්දා මම ගෙදරටම ගෙන්න ගන්නත් ලේසි හින්දා එකෙන් ඕඩර් එකක් දැම්මා. ඇත්තටම ෆොටෝ එකේ තිබ්බ විදිහට මේක එවලා තිබුණා. රූම් එකේ කර්ටින් එකත් ගොඩක් කල් හොදන්න බැරි වෙන හින්දා ඒකත් හොදලා මම අලුත් ඩෙකරේෂන් වැඩ ටික පටන් ගත්තා. මේ ආටිෆිෂල් අයිවි එක නම් මම ළඟ කලින් ඉඳන් තිබුණා ඒත් මම ඒක යූස් කරේ නැහැ. ඉතින් ඒක මෙතනට මම එල්ලුවා. ගොඩක් අය අහන්න පුළුවන් ඒලවලුත් ඉවරලා එක්සෑම් එකත් ඉවරලා ඇයි මේ ස්ටේෂනරි අයිටම්ස් පෑන් පැන්සල් ගොඩක් ඕඩර් කරේ කියලා. මට තිබුණ එකම ආසාව තමයි කවදා හරි මොකක් හරි කෝස් එකක් හරි
මාසෙම වගේ A level exam එක තිබුණ හින්දා මගේ ගොඩක් indoor plants මං එළියෙන් තිබ්බ. ඉතින් මෙහෙ නූරෙලි එළි ගොඩක් indoor plants හදන්න අමාරුයි පැලපිච්චනවා. ඉතින් ඒක හින්දා අපි එන ගමන් plants වගේක් කඩේකින් ගත්තා. මේ monster එක නම් කලින් ඉඳන් මල් ළඟ තිබුණා. මෙන්න මේක අපිට කෑගල්ලේ අම්මි තමයි දුන්නේ පොට් එක පිටින්ම දුන්න අරන් යන්න කියලා. මේකත් එමය ඒක පොට් එක පිටින්ම දුන්නා. මේකත් අපේ ලොකු අම්මි තමයි දුන්නේ මගේ අලුත් room එකට අරන් යන්න කියලා. සාමාන්‍යයෙන් රස්නේ පැති වලින් අපි ගේන පැල එකපාරම මෙහි පස්සල හදන්න බෑ. හැමුණොත් ඒක නිකන් කුණු වෙලා මැරිලා යනවා. ඉතින් මේ විදිහට මෙහෙදි මුල් අදිනකන් වතුර දාලා තමයි හදන්නේ. ආ මේ තියෙන එයා plant එකක් මේක පස්සලවත් වතුර වලවත් නෙමෙයි හදන්නේ. ඉතින් මේක සාමාන්‍යව ආයිල් වලට තමයි හැදෙන්නේ. හැබැයි එකට support එකට මොකක් හරි ආධාරකයක් තියෙන්න ඕනේ. ඔන්න room එකේ සම්පූර්ණ වැඩ වලින් 4න් 3ක් විතර දැන් ඉවරයි. තව පොඩි පොඩි වැඩ ටිකක් තමයි ඉතිරි වෙලා තියෙන්නේ. එනම් පරිස්සමින් ඉන්න බයි.